හරි. අද අපි ඉන්ස්ටෝල් කරන්න බලාපොරොත්තු වෙන්නේ Ubuntu 10.4 කියන අලුත්ම Ubuntu operating system එක. ඒ Ubuntu operating system එක කොහොමද අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන එක ගැන සාකච්ඡා කරන්න තමයි අපි දැන් බලන්නේ. එතකොට මේ වෙනකොට මම Ubuntu කියන්නේ Ubuntu 64 bit operating system එක ISO ෆයිල් එකකින් දැන් රන් කරවන්න පටන් ගත්තා. එතකොට ඒකෙන් බූට් කරලා ඉවරලා ෆස්ට් බූට් ඩිවයිස් එක විදියට මගේ CD ROM එක හදලා යනකොට මෙන්න මේ වගේ පළවෙනි වින්ඩෝ එක ඔන්න ඔය විදියට මට එනවා. මේකේ අපි හැමෝම දන්නවා මේකේ දේවල් දෙකක් තියෙනවා. පළවෙනි එක try Ubuntu කියලා කියන්නේ අපිට live CD එකක් විදියට මේක රන් කරවන්න පුළුවන්. මම හිතන්නේ Ubuntu ආපු මුල් කාලේ 2006 ඉඳලා අද වෙනකන් කදිකට ඒගොල්ලෝ මේ ඔප්ෂන් එක හැමතිස්සෙම දෙනවා. ඉස්සෙල්ලාම ඔබේ පරිගණකයට මේක හොඳට දාලා රන් කරවන්න පුළුවන්ද කියලා බලන්න පුළුවන් මේ try Ubuntu කියන ඔප්ෂන් එකෙන්. එහෙම නැත්නම් අපිට පුළුවන් අපි Ubuntu එක්ක satisfied නම් අපේ කම්පියුටරේ hardware සහ resources අනිත් ඒවා Ubuntu වලට ඇති කියලා අපි හිතනවා නම් අපිට පුළුවන් කෙලින්ම try කරන්නේ නැතුව එකපාරට install කරන්න. ඉතින් මම දන්නවා මගේ කම්පියුටරේ තියෙන resources ටික මේ Ubuntu install කරන්න නැති RAM එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. hard එක ඇති විස්තර ඔක්කොම ටික. ඒ නිසා මම දැන් මේක install කරන්නයි යන්නේ. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ Ubuntu 16.04 කියන operating system එක install කරන්න කලින් ඔබේ පරිගණකයේ ඔබට gigabyte 20ක හෝ ඊට වඩා වැඩි ඉඩක් hard disk එකක් තිබිය යුතුයි. ඔබට ඒ ප්‍රමාණයේ hard disk එකක් ඔබට තිබිය යුතුයි. ඒක තමයි recommend කරන ගාන. minimum නෙමේ අඩුම මේ ඊට පහසුකම් නෙමේ. නමුත් සාමාන්‍යයෙන් gigabyte 20ක් 30ක් අතර වගේ ප්‍රමාණයක් තියෙන එක ඉතා ප්‍රමාණවත්. ඒ වගේම RAM එක ගත්තොත් එහෙම gigabyte දෙකක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් RAM එකක් තිබෙන එක වැදගත්. gigabyte දෙකට අඩු වුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් gigabyte දෙකක විතර RAM එකක් තියෙනවා නම් බොහොම පාසුවෙන් ඔබට installation එක කරන්න පුළුවන්. ඊට අමතරව අනිකුත් සාමාන්‍ය දේවල්ම තමයි ඔබේ පරිගණකයේ CD ROM එකක් එහෙම නැත්නම් USB pen එකකින් boot කරන්න පුළුවන් විදියට හරි සහ අනිකුත් network card එකක් සහ monitor ඔය සාමාන්‍ය දේවල් ටික තමයි අවශ්‍ය වෙන්නේ. හරි. එහෙනම් අපි install කරන්න යන්නේ. දැන් මම මේ install Ubuntu කියන බටන් එක මෙන්න මේ විදිහට click කරනවා. install Ubuntu කියන බටන් එක click කරාට පස්සේ මෙයා මට දෙනවා මෙන්න මෙහෙම option දෙකක්. මේක Ubuntu install කරනකොට මම හිතන්නේ ඔබ සියලුම දෙනාට මීට කලින් ලැබිලා තියෙන එකක්. මොකද්ද මෙතන මෙයා මට ගෙන් අහනවා download updates while installing Ubuntu. ඒ කියන්නේ මේකේ විස්තරය කියන්නේ Ubuntu දැන් 16.04 මේ අවුරුද්දේ 2016 අවුරුද්දේ අප්‍රේල් මාසේ තමයි operating system එක රිලීස් වුණේ. ඉතින් එදා ඉඳලා අද වෙනකන් දක්වා කාලය ඇතුළත තව OS එකේ අප්ඩේට්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඒ ආපු අප්ඩේට් හැම එකක්ම මේක ඉන්ස්ටෝල් වෙන ගමන් අන්තර්ජාලයට සම්බන්ධ වෙලා ඩවුන්ලෝඩ් කරගන්නද කියන එකයි තමයි යා මගෙන් අහන්නේ. මම ඒක ටික් කරොත් එයා ඒ වැඩේ කරනවා. මම අන්ටික් කරොත් එහෙම එයා කරන්නේ නැහැ. නමුත් මෙන්න මෙහෙම ප්‍රශ්නයක් මෙතන තියෙනවා. ඔබට ඉතා ශක්තිමත් සහ වේගවත් අන්තර්ජාල සම්බන්ධතාවයක් තියෙනවා නම් ඕක මේ ටික් එක දැම්මට කමක් නැහැ. එහෙම නැති වුණොත් එහෙම ඔබේ අන්තර්ජාල සම්බන්ධතාවය ස්ලෝ වුණොත් එහෙම සමස්ත ඉන්ස්ටලේෂන් එකම ස්ලෝ වෙනවා. ඒක නිසා මම රෙකමන්ඩ් කරන්නේ සාමාන්‍යයෙන් ඉන්ස්ටෝල් කරලා ඉවරලා ඔපරේටින් සිස්ටම් එක ඉන්ස්ටෝල් කරලා ඉවර වුණාට පස්සෙම ඕන කරන අප්ඩේට්ස් ටික අපිට මැනුවලි ඉන්ස්ටෝල් කරගන්න කියන එක. ඒක බොහොම ලේසි වැඩක් නිසා. ඊළඟට තව ටික් එකක් තියෙනවා මෙන්න මේ විදිහට. මේකේ අපිට කියන්නේ install third party software for graphics and Wi-Fi hardware, flash, MP3 and other media කියලා. මේක ඇත්තටම මේ proprietary සහ software සහ open free and open source software අතර තියෙන ගැටලුවක් නිසා ඇති වෙච්ච තත්ත්වයක්. මොකද අපි දන්න විදිහට ගොඩක් MP3 ඊට පස්සේ flash ඒ වගේම media codecs ගොඩක් ඒවා proprietary software. ඉතින් එතකොට ඒවා දැන් Ubuntu කියලා කියන්නේ තනිකර 100%ක්ම free and open source software එකක්. ඉතින් ඒ operating system එකත් එක්ක ship කරලා එවන්න බෑ proprietary software. මොකද copyrights ගැටලු තියෙන හින්දා. නමුත් අවස්ථාව දීලා තියෙනවා අපිට installation එකේදීම අපිට ඒ අවශ්‍ය කරන third party softwares ටික අපි install කරද්දිම automatic install වෙන්න Ubuntu හරහාම installer එක හරහා මේ වැඩේ කරගන්න. නමුත් මම මෙතනදිත් recommend කරන්නේ මේකත් ඔබේ අන්තර්ජාල සම්බන්ධතාවයේ වේගය මත තීරණය වෙන්න පුළුවන් මේක හරියන එකක්ද කියන්නේ කොච්චර වෙලාවක් මේ ඉන්ස්ටලේෂන් එකට යයිද කියලා. ඒ හින්දා මගේ රෙකමෙන්ඩේෂන් එක ඒ වැඩේ කරන්නත් එපා. ඒ වෙනුවට OS එක ඉන්ස්ටෝල් කරලා ඉවරුණාට පස්සේ අපිට පුළුවන් කිසි කරදරයක් නැතුව ඔය කියන media codecs ටික ඉන්ස්ටෝල් කරගන්න. හරි. එහෙනම් මම මේ ටික් දෙකෙන් එකක්වත් දාන්නේ නැහැ. ඒ දෙකෙන් එකක්වත් දාන්නේ නැතුව මම කන්ටිනියු කරනවා. හරි. මෙන්න මෙතන ඉතාමත්ම වැදගත් තැනක්. දැන් ඔබට පේනවා මේ අපි ඉන්ස්ටලේෂන් ටයිප් එක එහෙම නැත්නම් අපේ hard disk එක පාර්ටිෂන් කරන තැනට ඇවිල්ලා තියෙන්නේ. මෙතනදී මෙයා මට ඔප්ෂන්ස් 4ක්
ලබා දෙනවා. පළවෙනි එක තමයි erase disk and install ubuntu. මේකෙදි කියන්නේ අපේ hard disk එකේ තියෙන සියලුම data ටික එයා delete කරලා ඉවරලා අලුතෙන් එයා partition table එක හදාගෙන එහෙම්මම install කරනවා කියන එක. නමුත් මම recommend කරනවා මේ දේ කරන්න එපා කියලා. මොකද මම විශ්වාස කරන දේ තමයි හැමතිස්සෙම අපි OS එකක් install කරනකොට ඒක partition table එක හදන දේ ඒ දේවල් ටික අපි manually කරන්න ඕනේ. මොකද කරන වැඩේ control එක අපි අපේ අතේ තබා ගත යුතුයි කියන දේ. ඉතින් ඒක නිසා මම බලාපොරොත්තු වෙන්නේ something else. එහෙම නැත්නම් you can create or resize partitions yourself to choose multiple partitions for Ubuntu. මෙන්න මේ option එකට යන්න කියන එක. එතකොට තනිකර මේ වැඩේ කරන්නේ අපිට අවශ්‍ය විදිහට අපේ control එකේ තියාගෙන. හරි, මම continue කරනවා. දැන් මෙන්න මේ විදිහට මට මගේ hard disk එක පෙන්නනවා /div/sda කියලා. එතකොට මම මෙතන දැන් new partition table කියන මට partition එකක් හදන්න කොහෙවත් බැරි හින්දා මම මෙතන මේ කරන්න තියෙන විදිය තමයි new partition table කියලා බටන් එකක් තියෙනවා. ওই new partition table කියන බටන් එක ක්ලික් කරාම මෙයා මෙන්න මේ විදිහට message එකක් දෙනවා මට partition table එකක් නැහැ. ඒ හින්දා මේක කරන්නද කියලා ඉස්සරහට යන්න අවශ්‍යද කියලා මම continue කරනවා. ඔව් දැන් මගේ partition table එක ඔබට පේනවා මම gigabyte 32ක hard disk එකක් තමයි මට තියෙන්නේ. දැන් මම ඒක partition කරන්නයි යන්නේ. එතකොට ඔබට පේනවා මෙතන දකුණු අත පැත්තේ එකතු කිරීමේ ලකුණක් තියෙනවා. මම ওই එකතු කිරීමේ ලකුණ ක්ලික් කරාම මෙන්න මේ විදිහට partition එක හදන්න පුළුවන් එක එනවා. size එක විදිහට සාමාන්‍යයෙන් gigabyte 15ක් විතර වගේ ප්‍රමාණයක් මම බලාපොරොත්තු වෙනවා දෙන්න root partition එක පළවෙනි partition එක විදිහට. ඒක type එක primary partition එකක් මම හදන්නේ. ඒ වගේම hard එකේ කෙලවරේ ඉඳලා පටන් ගන්න විදිහට මේ තියෙන file system එක ඒ කියන්නේ Windows වල Windows install කරලා තියෙන අය විදිහට අපි දන්නවා Windows වල අපි file system ಜಾති 3යි තියෙන්නේ FAT16, FAT32 සහ NTFS කියන එක. නමුත් Linux වල අපි ගත්තොත් එහෙම මේ වගේ file system වර්ග ඉතා විශාල ප්‍රමාණයක් තියෙනවා. මේ ඕනම එකක් ඔබට පාවිච්චි කරන්න පුළුවන් hard disk එකේ file type එක විදිහට. නමුත් මම recommend කරනවා මෙතන ext4 journey system file system කියන system එකත් එක්ක යන්න කියලා. ඊළඟට මේ mount point එක. මේ mount point එකෙන් අපි තෝරන්නේ / එහෙම නැත්නම් root කියන partition එකයි මේ හදන්නේ. මතක තබා ගන්න මේ root කියන partition එකේදී තමයි root partition එකේ තමයි අපි සියලුම system files ඒ වගේම ඔබ install කරන software සහ අනිකුත් සියලුම දේවල් ටික install වෙන්නේ. ඉතින් එම නිසා තමයි මම ටිකක් සාමාන්‍ය සරමින් ටිකක් වැඩි ඉඩකඩක් ඒ root partition එක වෙනුවෙන් ලබා දුන්නේ. ඒකත් පොඩ්ඩක් මතකේ තියාගෙන ඉන්න. හරි. මම දැන් ඒක ඕකේ කරා. හරි. දැන් ඔබට පේනවා පළවෙනි partition එක ඒ ආකාරයට හැදුනා root partition එක. ඊළඟට තව free space එකේ මම ගිහිල්ලා ඉවරලා දැන් මම හදනවා boot partition එක. boot partition එකයි දැන් මම ඊළඟට හදන්නේ. මේ boot partition එකේදී වෙන්නේ අපි හැමෝම දන්නවා අපේ පරිගණකයේ boot වෙන්න ඕනේ කරන files ටික system කියන්නේ boot files ටික install වෙන්නේ ওই boot partition එකේ. ඒක විශාල ප්‍රමාණයක ඉඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. megabyte 500ක් තිබ්බම හොඳටම ඇති. සහ ඒකත් මට අවශ්‍ය නම් primary partition එකක් විදිහට හදන්න පුළුවන්. නැත්නම් logical එකක් විදිහට හදන්නත් පුළුවන්. මම ඒකත් primary partition එකක් විදිහටම හදනවා. ওই විදිහට දාලා ඉවරලා settings සියල්ල හදලා ඉවරලා මම ඒකත් ඕකේ කරනවා. හරි. ඊළඟට මම හදන්න යන්නේ home partition එක. home partition එක මම home partition එක කියලා කියන්නේ මොකක්ද කියලා කිව්වොත් අපේ user ගේ සියලුම data. ඒ කියන්නේ user කෙනෙක් විදිහට අපි මොනවාද අපේ තියෙන data ඒ සියලුම data ටික install වෙන්නේ. කියන්නේ videos වෙන්න පුළුවන්, documents වෙන්න පුළුවන්, pictures වෙන්න පුළුවන්, files වෙන්න පුළුවන්, download කරන files අනම්මනම් මේ සියලුම දේවල් user data ඔක්කොම home partition එක ඇතුලේ තමයි save වෙන්නේ. ඒකට සාමාන්‍යයෙන් ටිකක් වැඩිපුර ඉඩක් තියන්න ඕන නිසා මම සාමාන්‍යයෙන් අපි නිකන් හිතමු මම gigabyte 16කට චුට්ටක් වැඩිපුර තියෙන හින්දා මම gigabyte 15ක් විතර වගේ ඉඩක් ඒ වෙනුවනුත් මම වෙන් කර ගන්නවා. හරි. සහ අවසාන වශයෙන් ඉතුරු වෙලා තියෙන ඉඩේදී මොකද්ද මම කරන්නේ? මම මේ ඉඩ පාවිච්චි කරන්නේ swap area එකට. swap area කියන්නේ මොකද්ද කියන එක ඔබ දන්නවා. ඒක මම primary partition එකක් විදිහටයි තියන්නේ. swap area කියලා කියන්නේ virtual memory එක. Linux වලදී virtual memory එක හදන එක තමයි swap එකකින් කරන්නේ. සාමාන්‍ය recommendation එක ඔබේ RAM එක වගේ දෙගුණයක ඉඩ ප්‍රමාණයක් swap එක වෙනුවෙන් ලබා දෙන්නයි කියලා. නමුත් ඒ recommendation එකේ practice එක අපි තියන්නේ ඉස්සර කාලේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් RAM එකක් gigabyte එකකට දෙකකට වඩා අඩු කාලයකදී තිබ්බ කම්පියුටර් පරිගණක සඳහා. නමුත් දැන් කාලේ එහෙම නෙමෙයි. දැන් ඊට වඩා විශාල වශයෙන් RAM එක තියෙන පරිගණක තියෙන නිසා අපි සාමාන්‍යයෙන් gigabyte අපි RAM එකට ආසන්න අගයක swap area එක හදනවා. ඉතින් මගේ RAM එක මේ පරිගණකයේ සඳහා RAM එක 2GB. ඉතින් මම gigabyte එකමාරකට ආසන්න ප්‍රමාණයක වගේ RAM එකක් swap area එකක් මේ වෙනුවෙන් හදනවා. මම දැන් ඒකත් ඕකේ කරනවා.
හරි. දැන් ඔබට පේනවා මම මගේ පාර්ටිෂන් ටේබල් එක මම හදලා ඉවරයි. මේ තියෙන මගේ root partition එක gigabyte 15ක ප්‍රමාණය එකක්. ඊළඟට boot partition එක megabyte 500යි. ඊළඟට ආයෙත් home partition එක ඒකත් gigabyte 15ක ප්‍රමාණයක් තියෙනවා. ඊළඟට swap area එක ඒක megabyte 1700ක් විතර වගේ ප්‍රමාණයක් තියෙන්නේ. හරි. දැන් මම හදලා ඉවරයි. ඊළඟට මෙතන ඔබට පේනවා ඇති device for bootloader installation කියලා අහන. ඒ කියන්නේ මෙයා මේ අහන්නේ අපි Linux install කරලා ඉවරනට පස්සේ grub එක එහෙම නැත්නම් bootloader එක කොතනටද තිබී යුත්තේ install කළ යුත්තේ කියලා අපිට ඒක අවශ්‍ය නම් මේ SDA1 කියන මේ පළවෙනි primary partition එකට දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් 2 5 මේ ඕනෙම මේ තුනෙන් ඕනෙම එකකට දාන්න පුළුවන්. මම තෝරනවා මගේ disk එකේ primary root partition එකට තෝරනවා. ඔය root partition එක ඇතුලේ grub එක තියන්න කියලා. දැන් මම install කරනවා. එතකොට මෙයා මෙන්න මෙහෙමයෙන් අහනවා ඔබට මේක ඉස්සරහට යන්න අවශ්‍ය නම් මොකද කරන්න කියලා ඉවර වෙලා මේ විදිහට partition වෙනවා සහ තියෙන data නැකෙනවා මොකද කියන්නේ පිටිපස්සට එනවද ඉස්සරහට යනවද මම කියනවා නෑ මට install කරන්න ඕනේ. දැන් මෙයා මේ වෙනකොට අන්තර්ජාලයට සම්බන්ධ වෙලා තියෙන හින්දා network connection එක enable හින්දා මෙයා දැනගෙන ඉන්නවා මම කොහෙද ඉන්නේ කියන එක. නැත්තම් සාමාන්‍යයෙන් අපිට මේ වෙන කොහේ හරි තැනක් තෝරන්නත් පුළුවන් මේ ආකාරයෙන් තමන් කැමති time zone එකක් එක තමන් කැමති නගරයක්. ඉතින් මම කොළඹ ඉන්නේ හින්දා එයා මාව කොළඹ විදිහට ওই විදිහට පෙන්නනවා. ඊළඟට ශ්‍රී ලංකාව තෝරපු හින්දා මේ keyboard layout එක විදිහට මෙයා සිංහල කියන එක තමයි මට suggest කරන්නේ. නමුත් ඇත්තටම අපි සිංහලෙන් පරිගණකයක් තුළ වැඩ කරන එක බොහොම අඩු නිසා අපි ඉංග්‍රීසි keyboard layout එක තමයි තෝරාගන්නේ මේ අවස්ථාවේදී. මේ keyboard layout එකේදී US English කියන keyboard layout එක තෝරගන්න මම බලාපොරොත්තු වෙනවා. දැන් මම මගේ නම දෙන එකයි කරන්න ඕනේ. මගේ නම ඔන්න ඔය විදිහට එන්නේ. මගේ පරිගණකයේ නම හැබැයි මම දාන්නේ වෙන නමක් test. හරි username එක විදිහට මම දාන්නේ test කියන username එක. මම පුරුද්දක් විදිහට username එක දාන්නේ මේ විදිහට. password එකකුත් උන්න මම type කරා. එයා කියනවා password එක සාපේක්ෂව හොඳයි කියලා. හරි. මෙතන option දෙකක් තියෙනවා. login automatically කියන්නේ password එක මොකක්වත් ඉල්ලන්නේ නැහැ. computer on කරපු ගමන් කෙලින්ම operating system එකට log වෙන එක. එහෙම නැත්නම් require my password to login කියලා කියන්නේ අපිට පුළුවන් අපේ password එක ඉදිරිපත් කරන්න. password එක අහනවා computer account එකට log වෙන කලින්. ඒක තමයි හොඳම practice එක. එම නිසා require my password to login කියන option එක හැමතිස්සෙම තෝරගන්න. හරි දැන් ඉතින් install වෙන එකයි වෙන්නේ. මම හිතන්නේ ඔබට පේනවා දැන් installation එක files copy වෙනවා සහ සෑහෙන ප්‍රමාණයක් වෙනකොට අවසන් වෙලා තියෙනවා. මම හිතන්නේ මෙතනින් ක්ලික් කරාම අපිට copy වෙන files ටික මොනවද කියලාත් බලා ගන්න පුළුවන් මෙතන. ඔබට යම්කිසි අවබෝධයක් තියෙනවා නම් මොකද්ද මේ Ubuntu Linux file system එක ගැන ඔබට බලා ගන්න පුළුවන්. දැන් කොයි හරිය මොකද්ද install වෙන file එක හේනාදී වශයෙන්. එහෙම නැත්නම් ඒක බලන්න බෑයි කියලා හිතනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක අයින් කරලා දාලා ඉවරලා මෙතනින් තියෙනවා මේ අපිට බලන්න Ubuntu අලුත්ම operating system එක 16.04 ගැන විස්තර ටිකක් කතා කරන්න. අපි බලමු. මම හිතන්නේ 16.4 එකත් operating system එකත් එක්ක සෑහෙන අලුත් මෘදුකාංග කීපයක් මේගොල්ලෝ හඳුන්වා දීලා තියෙනවා. ඒවා කියන්නේ විද්‍යා තාක්ෂණ අධ්‍යාපනික ක්‍රීඩා සහ මල්ටිමීඩියා ඔය වගේ ගොඩක් softwares තියෙනවා. ඒවා කීපයක් ගැන විස්තර ටිකකුත් දක්වලා තියෙනවා. මේ තියෙන්නේ Ubuntu ලගේ basic වෙන operating system එක. ඒක media player එක rhythmic box කියලා rhythm box කියලා ඉවරලා ඉතා හොඳ වර්ගයේ media player එකක්. ඒකෙන් රේඩියෝ අහන්න සහ සින්දු අහන්න සහ ගොඩක් podcast කරන්න ඔය වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් operating system එක media player එකක්. ඒ වගේම photos බලන්න අපිට Shotwell photo manager කියන software එක by default එයා include කරලා තියෙනවා. ඒක install කරලා තියෙනවා. ඒ වගේම photo editing සඳහා GIMP GIMP කියන image editor එක ඉතාමත්ම හොඳ අංක 1 free and open source image manipulation program එකක්. ඒ software එක ඉදිරිපත් කරලා තියෙනවා. අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අන්තර්ජාලය browse කරන අන්තර්ජාලයේ සැරිසැරීම සඳහා මුළු ලෝකෙම ජනප්‍රියම web browser එක Mozilla Firefox
by default install කරලා තියෙනවා. ඒ වගේම අපේ කාර්යාලීය වැඩ කටයුතු සඳහා ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන ලිපි ලේඛන සකසා ගැනීම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ස්ප්‍රෙඩ්ෂීට් කියන්නේ Excel හා සමාන ස්ප්‍රෙඩ්ෂීට් software එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ presentation මොනවා හරි දෙයක් හදාගන්න වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් සඳහා LibreOffice suite එක යා install කර by default install කරලා තිනවා. අපි ආයෙත් අලුතෙන් Office suite install කර ඉන්න ඕනේ නැහැ. Ubuntu 16.4 install කරා මම හිතන්නේ මේක මේ Ubuntu 16.4 නෙමේ එදා මෙදා තුර මේ ලෝකෙට ඉදිරිපත් කරන සෑම Linux operating system එකකම 99%කම වගේ මේ Office software එක by default ඒ කියන්නේ පෙරණිමියෙන්ම install කරලා තියෙනවා. ඒ වගේම මේකේ අපේ මේ operating system එක ලස්සන කරගන්න, themes මාරු කරගන්න, desktop wallpaper එක වෙනස් කරන්න, අනම්මනම් ওই වගේ ගොඩක් වැඩ කටයුතු, language support එක, භාෂාව වෙනස් කරන්න, text size එක වෙනස් කරන්න අපි දන්නේ මොනවාද? අපිට අවශ්‍ය කරන ඕනෑම දෙයක් කරගන්න අවශ්‍ය කරන softwares මේක ඇතුලේ පෙරණිවියෙන්ම install කරලා තියෙනවා. සහ ඒ වගේම මේ තියෙන්නේ documentation සම්බන්ධව විශේෂයෙන් අන්තර්ජාලය තුල ඉතා විශාල සහායක් Ubuntu operating system එක වෙනුවෙන් ලබා දෙනවා. ඒ වගේම ලෝකේ තියෙන ජනප්‍රියම වෙබ්සයිට් එකක් තමයි askubuntu.com කියලා කියන්නේ. ඔබට යම්කිසි ගැටලුවක් තිබෙනවා නම් Ubuntu operating system එක පාවිච්චි කරද්දී එන කුමන හෝ ඕනෑම ප්‍රශ්නයක් සඳහා ඉතාම කඩිනමින් ඔබට මේ askubuntu.com වෙබ් අඩවිය හරහා ඒකට පිළිතුරු ලබා ගන්න පුළුවන්. ඒ වගේම local community teams මම හිතන්නේ ගොඩක් රටවල් වල තියෙනවා, ශ්‍රී ලංකාව තුලත් තිබෙනවා. ඉතින් මේ සහායයන් පාවිච්චි කරගෙන මේ වැඩ කටයුතු පාවිච්චි කරගෙන ඔබට පුළුවන් වඩාත් පහසුවෙන් මේ Ubuntu Linux පාවිච්චි කරනකොට ඔබට එන යම්කිසි ගැටලු තියෙනවා නම් ඒ ගැටලු වලට අවශ්‍ය කරන පිළිතුරු හොයාගන්න. අපි ආයෙත් පොඩ්ඩක් පිටිපස්සට යමු. මම හිතන්නේ දැන් ඔබට පේනවා මේ ඉන්ස්ටොලේෂන් එකේ අන්තිම ටිකයි යන්නේ. දැන් හાર્ඩ්වෙයාර් ටික කන්ෆිගර් කරගන්න ආකාරය සහ අනිත් දේවල් ටික දැන් වේගෙන් සිද්ධ වෙගෙන යනවා. තව විනාඩි එකක් දෙකක් වගේ ඊටාම කෙටි කාලයක් ඇතුළත අපිට පුළුවන් මේ ඉන්ස්ටොලේෂන් එකේ කෙලවරක් දකින්න. අපි බලමු මොකද වෙන්නේ කියලා. දැන් ලෝඩර් එක කන්ෆිගර් කරගෙන grub එක install කරගෙන ඒ වැඩ කටයුතු ටික සිද්ධ වෙන ආකාරය තව බොහොම ඊටාම කෙටි වෙලාවකදී මේ සියලු කටයුතු අවසන් වෙන්න නියමිතයි. දැන් installation එක complete install වෙලා ඉවරයි Ubuntu අපේ පරිගණකයට. දැන් අපිට පුළුවන් මේක restart කරන්න. මේ restart now කියන බටන් එක ක්ලික් කරාම පරිගණකය restart වෙනවා. අපි restart කරමු. restart කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. දැන් මේ අලුත් OS එක boot වෙන එකයි සිද්ධ වෙන්නේ. GUI එක load කරගන්නවා ඔය විදියට. මේ තියෙන අපේ login window එක. දැන් අපිට පුළුවන් අපි කලින් හදාගත්ත password එක දීලා ඔය ආකාරයට OS එකට log වෙන්න. OS එක log වුණාට පස්සේ මේ වගේ තමයි අපිට desktop එක පෙන්වන්නේ. ඉතින් මේ desktop එක සහ Ubuntu 16.4 අලුත්ම operating system එකත් එක්ක කරන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. මේකට අපි කියන්නේ dash එක කියලා. ඒ දේවල් ගැන අපි ඊළඟ වීඩියෝ එකකදී සාකච්ඡා කරමු.